පටස් ගාලා කැස්ස නැති කරගන්න මෙන්න මරු බෙහෙතක්. සාමාන්‍ය උණක් කැස්සක් කියන්නේ අපි දන්නා තරමින් ඕනෑම බැක්ටීරියා ආසාදනයකින් එන්න පුළුවන් රෝග ලක්ෂණ. කැස්සට දෙන පැණියක් ඒ වෙලාවට ෆාමසි එකෙන් අරගෙන බොන්න තමයි අපි පුරුදු වෙලා තියෙන්නේ. නමුත් මේකෙන් ඒ වෙලාවට ක්ෂණික සහනයක් ලැබෙනවා මිසක් ස්ථිර විසඳුමක් නම් ලැබෙන්නේ නැහැ. ඇත්තටම බැලුවොත් අපි ඒකෙන් කරන්නේ අපේ ශරීරයේ ආසාදනීන්ට එරෙහිව කරන ප්‍රතිශක්තියට බාධා කිරීමක්. නිතර ඇතිවන කැස්සට හොඳ බෙහෙතක් තමයි ස්ටීම් කරපු දොඩම්. අපි ඉස්සෙල්ලා බලමු දොඩම් ගෙඩියක් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. පිටත පොත්ත. මේක තමයි දොඩම් ගෙඩියේ පිටතින්ම තියෙන වර්ණවත් ආවරණය. සමහර බේකරි නිෂ්පාදනවල පැංගිරි රසය ගන්න මේක භාවිතා කරනවා. පොත්තට ඇතුලෙන් ඇති සුදු පැහැ ඝන ආවරණය. මේක හැම වෙලේම අපි කනකොට විසි කරනවා. සුදු පැහැති මෙම කොටස විටමින් C, කෙඳි සහ වැදගත් ප්‍රෝටීන් වලින් පරිපූර්ණයි. තවද මේකේ තිත්ත රසට වග කියන්න ඕන ෆීනොලික් අම්ලයද අපේ ශරීරයට ඉතාමත් වැදගත් වෙනවා. දොඩම් බික්. මේවා තමයි අපි කවුරුත් ආසාවෙන් කන දොඩම් මිෂ පිරුණු දොඩම් මදය. මේකෙත් ෆ්ලේවනොයිඩ් සහ විටමින් C වලින් පිරිච්ච පෝෂක ගුණයන් අඩංගු වෙනවා. විටමින් C අධික උෂ්ණත්වයක් එක්ක විනාශ වෙනවා කියලා අපි හැමෝම දන්නවා. එහෙනම් ඇයි අපි දොඩම් ස්ටීම් කරගන්නේ කියලා ඔයාලට දැන් ප්‍රශ්නයක් වෙලා ඇති. මේකේ තියෙන රහස තමයි අපි මේක ස්ටීම් කරන්නේ අර අපි කලින් කියපු පොත්තට යටින් තියෙන ඝන සුදු ආවරණය දිය වෙනකම් විතරයි. අපි විසික් කරන මේ කොටසේ අපිට වැදගත් වෙන ගොඩක් දේවල් ඇතුළත් වෙනවා. ලුණු මිශ්‍ර කරලා රත් කරලා අපිට මේ පෝෂක කොටස් ලබා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ දොඩම් ස්ටීම් කරගන්නේ කියලා. දොඩම් ගෙඩිය උඩින් රවුමට කොටසක් කපන්න. දැන් එය උඩට උස්සා තේ හැඳි භාගයක් ලුණු ඇතුළට දමන්න. උඩ කොටස නැවත උඩින් තියන්න. දැන් දොඩම් ගෙඩිය ගැඹුරු භාජනයක තබා විනාඩි 20ක් පමණ ස්ටීම් කරගන්න. විනාඩි 20න් පස්සේ දොඩම් ගෙඩිය අරගෙන මද රස්නේ තියෙනකොටම ආහාරයට ගන්න. දොඩම් ගෙඩිය ලෙලි ගහන්නේ නැතුවම මදය ආහාරයට ගන්න පුළුවන් උඩ කොටස අයින් කරාම මේ විදිහට ඔක් කරලා බලන්නකෝ. හිතා ගන්න බැරි විදිහට ඔයාගේ කැස්ස නැති වෙනවා. දීර්ඝකාලීනව කැස්ස නිසා පීඩා විඳින ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වටිනා වීඩියෝව ෂෙයා කරන්න. තවත් මේ වගේ ඔයාගේ එදිනදා ජීවිතයට වැදගත් වෙන වීඩියෝවක් අරගෙන අපි එන සූදානම්. බොහොම ස්තුතියි.